ඇතුළට ගිහිල්ලා බලමු. එතන ඉන්නේ මැරිච්ච මිනිස්සු වගේක් නේ. මං හිතන්නේ මේ හැමෝටම ලෙඩක් හැදිලා වෙන්න ඕනේ මැරිලා තියෙන්නේ. මේවා ටික ලූට් කරලා බලමු පස්සේ. දැන් බලමු. ඇයි දන්නේ නෑ මේ මිනිස්සු මැරිලා තියෙන්නේ. මං හිතන්නේ අර කොරෝනා වගේ ලෙඩක් හැදිලා තමයි මැරෙන්නේ නැත්තේ. මූ තමයි දොස්තර වෙන්නේ නැත්තේ. මුන් තමයි ලෙඩ්ඩු වෙන්නේ නැත්තේ. ටෙස්ටින් වන් එහෙනම් ඔළුවට එඩි තියලා බලමු. ඔළුව කට කුඩු උන්නේ නෑ. මුන්ගේ ඔළුවට තියලා බලමු. මොකුත් උන්නේ නෑ. එහෙනම් මෙතන අපි ලූට් කරමු දැන් මෙතන තියෙනවා ටික. ක්ලෝස් කරමු. ඉතින් ඔයාලා මෙතන මේ තියෙන ස්ටෝරි එක දන්නවා නම් මේ යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. මොකද මං දන්නේ නෑ මෙතන හරියටම වෙලා තියෙන්නේ මොකද්ද කියලා. සිගරට් පෙට්ටියක් තියෙනවා. වැඩක් නෑ උතෝ. අර පැත්තෙන් බවුන්ටි හන්ටර්ස්ලා එනවා කියලා පෙන්නනවා. මං හිතන්නේ මෙතන බලියක් දාගන්න නෙවෙයි. උන් ටිකත් මෙන්න මේ වගේම ඇඳවල වල සතපල තමයි යන්නේ. ආ ඉතින් මේ හරිය බලන් දෙයක් නෑ. මෙන්න මේ හරිය ටිකක් උඩට ගිහිල්ලා බලමු. පඩිපෙල් වගේ තිබ්බනේ. අර පඩිපෙල් එක ඉතින් ගල් තියෙන්නේ මේ පැත්තේ.